ඔබගේ වාහනය ඉක්මනින් විකුණ ගන්න ඕනද? ඔබ වෙනුවෙන් කිසිදු දැන්වීම් ගාස්තුවක් අය නොකර ඒ විකුණා දෙන්න අපි සූදානම්. ඔබගේ වාහනයේ ඡායාරූප පහත දැක්වෙන දුරකථන අංකයට අපට WhatsApp කරන්න. අපේ දුරකථන අංකය තමයි 077-624-904. එවිට එදිනම අපගේ නියෝජිතයෙකු විසින් වාහනය පිළිබඳ විස්තර දැනගැනීම සඳහා ඔබ අමතනු ඇත. ඒ වගේම මේ වගේ අඩුමිලට මිලදී ගන්න පුළුවන් වටිනා වාහන ගැන හැමදාම දැනගන්න අපේ YouTube channel එක දැන්ම subscribe කරලා තියාගන්න. යාළුවනේ දැන් මං අරන් ආවා ඔයාලට ඉතාමත් වාසිදායක මුදලකට මිලදී ගන්න පුළුවන් ජපාන් වෑන් රථයක් ගැන විස්තර. මේක 2004 අවුරුද්දේ ජපානයේ නිෂ්පාදනය කරලා 2008 අවුරුද්දේ රෙජිස්ටර් කරපු 650 cc එන්ජින් ධාරිතාවක් සහිත Daihatsu Hi-Jet වෑන් රථයක්. මේක තියෙන මැනුවල් ගියර් වගේම ෆුල් ටයිප් එක පෙට්‍රල්. වෑන් රථයේ එන්ජිම සුපිරියටම වැඩ කරනවා වගේම මේකේ බොඩි, චැසි, පේන්ට්, සීට්, අපර් ස්ටිම්, ටයර්, බැටරි වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයෙන් තියෙනවා. තව මේකේ පේන්ට් එක අලුතෙන් ගහලා මේකට අලුත් කාපට් දාලා ඇලෝ වීල්ස් යොදලා තියෙන්නේ. ඒ වගේම මේකේ AC, පවර් ස්ටීරින්, පවර් ෂට්ටර් එහෙමත් තියෙන වෑන් රථයක් වගේම මේකේ AC සුපිරියටම වැඩ කරනවා. වෑන් රථයේ ඔරිජිනල් පොත ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම වෙන්නේ 27,045,000ක් විතරයි. වාහනේ බලලා මිල ගණන් තව සාකච්ඡා කරගන්නත් පුළුවන්. වෑන් රථයේ තියෙන මොනරාගල අයිතිකරුගේ ෆෝන් නම්බර් එක තමයි 07-57-27-093 එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ආයෙමත් හමු වෙනකම් ඔයාලට සුබ දවසක්.